Welcome to X Learners. QuickBooks Online video series එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි අද එකතු වෙලා ඉන්නේ. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හිතුවා කොහොමද වෙනත් online app එකක් QuickBooks Online system එකට link කරන්න කියලා. right. ඔයගොල්ලෝ දන්නවා මේ accounting සම්බන්ධවත් ඒ වගේම වෙනත් business සම්බන්ධවත් ගොඩක් online app තියෙනවා. අපිට invoice module හදන්න ඒ වගේම invoicing වලට වෙනම app තියෙනවා. payments කරන්න වෙනම app තියෙනවා. eBay, AliExpress වගේ ඒවා තියෙනවා. අපි මොනවා හරි business එකක් ඒ හා සම්බන්ධ කරනවා අපිට ඒවා link කරලා ඒවයි transaction උත් QuickBooks Online system එකට ගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ app එක QBO online system එකට link කරන්න කියලා. අපිට ඒකට යන්න ඕන main menu එකේ අහලට ගියහම තියෙනවා මෙතන apps කියලා menu එකක්. අපි ඒකේ මේ overview කියන එක click කරලා යමු. ඒ click කරලා ගියහම මේ විදිහ window එකක් කරනවා. දැන් මෙතෙන්දී මොනවත් apps මේකට join කරලා නැති නිසා පෙන්වන්නේ නැහැ. මෙතනින් අපිට පුළුවන් මේ find an app කියන එක click කරලා අපිට අවශ්‍ය app එක find කරලා එක link කරගන්න. අනිත් page එකට ගියොත් find apps කියන එකට ගියොත් එහෙම උඩින් තියෙනවා search option එකක් දීලා අපිට ඕන මෙතනින් search කරලා අපේ අවශ්‍ය app එක ගන්න පුළුවන්. මෙහෙම scroll කරලා පහළට ගියහමත් මේ විදිහේ apps වගේ පෙන්නලා තියෙනවා. මේ income management කියන income සම්බන්ධව invoice සම්බන්ධව තියෙන තමයි මෙතන පෙන්නන්නේ. ඊට පස්සේ expense management කියලා තියෙනවා. ඒ කියන්නේ payment සහ expense සම්බන්ධව තියෙන apps මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ customer management කියලා apps වගේ පෙන්නනවා. time tracking කියලා app වගේ පෙන්නනවා. invoicing කියලා තව apps තියෙනවා. තව ඕනනම් අපිට මේ CMO කියන එක click කරලා තව තියෙන apps මොනවද කියලා බලන්න පුළුවන්. inventory management ගැන තියෙනවා. data management ඒ විදිහ ගොඩක් apps මෙතන තියෙනවා. අපිට අවශ්‍ය app එක මෙතන නැත්තම් අපිට මෙතන search කරලා හොයාගන්න පුළුවන් අපේ app එක එකලා link කරන්න. මම eBay site එක කොහොමද link කරන්න කියලා පෙන්නන්නම්. අපි මෙතන find කරමු eBay කියලා. මේකේ මේ eBay connector by Intuit කියලා එකක් තියෙනවා. අපි ඒක click කරලා යන්. right. eBay connector by Intuit automatically sync e-commerce sales. මේ e-commerce sales website එක මේකට sync කරන්න පුළුවන්. sync කරලා කියන්නේ ඒකේ තියෙන transaction මේකට ගන්න පුළුවන් කියන එක තමයි මේ sync කරනවා කියන්නේ. ඊට පස්සේ යටින් තියෙන detail එකක් දීලා overview එකේ key benefit කියලා තියෙන මේකෙන් අපිට ලැබෙන වාසි මොනවද කියන එක. save time and money by automatically sharing data between eBay and QuickBooks Online. හරි. මෙතෙන්දි කියනවා eBay එකයි QuickBooks Online එක අතර data share කරගන්න පුළුවන්ලු. ඒකෙන් අපිට මේ අපේ time එක save කරගන්න පුළුවන්ලු. ඒ වගේම money save කරගන්න ඉතුරු කරගන්න පුළුවන් කියන එක. set up workflow to what your business need කියලා එකක් තියෙනවා. ඊට පස්සේ multiple configuration option to sync eBay orders into QuickBooks Online. මේකේ options තියෙනවලු sync කරන්න eBay orders QuickBooks Online වලට ගන්න. right. ඊළඟට තියෙනවා payment configuration setting allow you to register eBay payment data against QuickBooks Online. කියන්නේ eBay එකේ payment එක QuickBooks Online එකෙන් කරන්න sync කරගන්න පුළුවන්ලු. ඊට පස්සේ control how product in eBay are created in QuickBooks Online account. ඒ කියන්නේ eBay එකේ තියෙන product අපිට මේකට sync කරලා ගන්න පුළුවන් කියලා කියනවා. update stock level in your eBay store when stock level change in QuickBooks Online. QuickBooks Online එකේ වෙනස් කරනකොට ඒක eBay එකේ අප්ඩේට් කරන්න පුළුවන්. reorder level QuickBooks Online එකේ දාන්න පුළුවන්. ඒක reach වෙනකොට අපිට මේකෙන් එන message එකෙන් අපිට eBay එකේ ගිහිල්ලා ඒවට add කරන්න පුළුවන් product. ඊට පස්සේ app information කියලා මේ app එකේ app එක ගැන information වගේ මේ විදිහට දීලා තියෙනවා. contact email එකක් දීලා තියෙනවා. support email එකක් දීලා තියෙනවා. ඊට පස්සේ pricing. The eBay connector by Intuit app is free. මේ eBay connector by Intuit කියලා මේ eBay site එක සම්බන්ධ app එකක් ඒක free දෙනවලු. මේක charge කරන්නේ නැතිලු. මේ app එක ගන්න යද්දි ඒගොල්ලන් charge කරන්නේ නැහැ. සමහර app ගන්න යද්දි ඒගොල්ලන් ඒකට ගාණක් අය කරන්න පුළුවන්. මේක free දෙනවා කියලා කියන්නේ. ඊට පස්සේ review තියෙනවා මේ හා සම්බන්ධ. අපි දැන් මේ app එක ගන්න මේ get app now කියන එක click කරනවා. අපි ඒක click කරලා යමු. ඒක click කරපුවාම වෙනම page එකක් open වෙනවා. connecting eBay connector by Intuit to තරු enterprises private limited. මම දැනට system එක හදලා තියෙන තරු enterprises private limited කියලා. ඒකට eBay connector by Intuit කියලා තියෙන app එක connect කරනවා කියලා. ඊට පස්සේ මෙතන details වගේ තියෙනවා. terms and condition මොනවද කියන එක මේ ඕන අපිට කියවන්න පුළුවන්. මේ connect කියන button එක click කරලා connect කරන්න පුළුවන්. අපි connect කියන button එක click කරමු. අපි button එක click කරලා ගියම මෙන්න මේ විදිහේ page එකකට අපි එනවා. ඒකේ තියෙන්නේ let's connect one SaaS retail to your eBay. මෙතෙන්ද කියන්නේ QuickBooks එකකින් eBay එකට connect වෙන app එකට කියන්නේ one SaaS retail කියලා. ඒක eBay එකට connect කරන්න නම් අපි මේ approve කරන්න ඕනලු අපේ eBay account එකට log වෙලා. මේකදී අපිට මොන හරි ප්‍රශ්නයක් කරන්න මේ විදිහේ chat with us කියලා මේකෙන් chat කරන්න මේ window එකකුත් තියෙනවා. අපිට මේකෙන් chat කරලා මේගොල්ලන්ගේ help එකක් ගන්නත් පුළුවන්. right. ඊට පස්සේ මෙතනදී already eBay customer login to eBay and approve connectivity. මෙතෙන්දි කියනවා eBay එකට log වෙලා මේක approve කරන්න කියලා connectivity එක. හරි. අපි මේ connect to eBay කියන එක click කරමු. ඒ button එක click කරපුවම මේ විදිහට අපේ eBay site එකට යනවා. දැන් මෙතෙන්දි eBay එකේ password එක දීලා eBay එකට sign in වෙනවා මෙතෙන්දි.
රයිට්. ඊට පස්සේ මෙන්න මේ විදි වින්ඩෝ එකක් එනවා. review and grant application access once hours. මෙතෙන්දි පර්මිෂන් දෙන්නේ මොනවටද කියලා තියෙනවා. මෙතන පර්මිෂන්ස් කියලා තියෙනවා. eBay එකේ කරන ගොඩාක් ඇක්ටිවිටිස් වලට මෙතෙන්දි පර්මිෂන් දෙනවා කියලා මේ ලිස්ට් එකේ තියෙන්නේ. මම මේ හැම වෙලෙම කියවන්න යන්නේ නැහැ. terms and conditions මෙතන තියෙනවා. ඒවා මොනවද කියන එක ඔන්න අපිට කියවන්න පුළුවන්. මේ පර්මිෂන්ස් වලට agree වෙනවා කියලා අපි මේ agree and continue කියන බටන් එක ඔබමු. ඊට පස්සේ අපි එනවා මෙන්න මේ විදිය වින්ඩෝ එකකට. ඒකෙදි කියන්නේ synchronization options account time zone. පළවෙනි එක අපි account time zone එක දෙන්න ඕන. අපේ time zone එක වෙන්නේ UTC plus 5:30 කියන එක තමයි අපේ මේ ශ්‍රී ජයවර්ධනපුර කියලා තියෙන time zone එක තමයි එන්නේ. අපි ඒක click කරමු. right. ඊට පස්සේ integration started. කවද්ද පටන් ගන්න කියනවා integration එක මේ දෙකේ connectivity එක. අපි මේ අද date එක වැටලා දෙන්න මම ඒක එහෙම තියෙනවා. ඊට පස්සේ send me a sync report email. sync report email එකක් එවනවලු system එකෙන් ඒක මේ daily එවන්න ඕන daily way once only when there is a sync error කියලා තව option එකක් තියෙනවා. ඊට පස්සේ තව එකක් තියෙනවා don't send me sync report කියලා. මම මේ only when there is a sync error කියන එක විතරක් තියලා ඊළඟට තියෙන්නේ මොකද්ද කියලා බලන්න. turn integration on. යටින් තියෙන options වගේක්. when an order is created in eBay create a sale in QuickBooks Online. eBay එකේ මොකක් හරි අපි order එකක් place කරපුවාම customer කෙනෙක්ගෙන් අපිට order එකක් ආවොත් ඒක QuickBooks එකේ record කරන්න. කියන එක තමයි මේකෙන් වෙන්නේ. right අපි මේ option එක tick කරමු. එතකොට අපිට අමුතුවෙන් ආයි invoice දාන්න අවශ්‍ය නැහැ. අපි මේ eBay සම්බන්ධ account එක QuickBooks එකේ කරන්නේ. මෙතෙන්දි කියනවා දවස් 90කට කලින් තියෙන data විතරයි මෙතෙන්දි ගන්න පුළුවන්. eBay එක එතනින් එහාට ගන්න දෙන්නේ නැහැලු. ඊට පස්සේ මෙන්න මේ විදිහක් තියෙනවා retrieve orders from eBay. eBay එකේ තියෙන orders ship කරන්න තියෙන ඒවා awaiting payment. මේ විදිහේ order සම්බන්ධ දේවල් තමයි තියෙන්නේ. ඒවා tick වෙලා තියෙන්නේ. මම ඒවා ඒ විදිහටම තියන්න. ඕගලන්ට අවශ්‍ය නම් ඒවා වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ match item to QuickBooks Online item. eBay එකේ QuickBooks එකේ මේ items match කරන්නේ 9න්ද SKU එකෙන්ද කියලා අහනවා. මම මේක තියෙන විදිහට එහෙම දෙනවා. ඊට පස්සේ create new items in QuickBooks Online. item එක QuickBooks වල create කරද්දී ඒක create කරන්න ඕන කොහොමද? non-inventory item විදිහට නැත්නම් inventory items විදිහට කියලා. මේකදී අපිට ඕන එකක් select කරන්න පුළුවන්. ඊට පස්සේ income account එකක් දෙන්න ඕන. මොකක්ද link කරන income account එක කියලා. මම sales retail කියන එක දෙන්නම්. ඊට පස්සේ expense account එක අහනවා. මෙතෙන්දී දෙන්න ඕන expense account එක. right. අපි මෙතෙන්දී cost of sales කියන account එක දෙමු. ඊට පස්සේ map tax code. tax එකක් තියෙනවා නම් tax code එක අපි මෙතෙන්දී දෙන්න ඕන. මේකේ මම මොකුත් දෙන්නේ නැහැ. ඊට පස්සේ send payment from eBay to QuickBooks Online. මම මේකත් ටික් කරන්නම්. එතකොට deposit payment into account. QuickBooks Online එකට payments link කරනවා නම් මේක අපි ටික් කරන්න ඕන. අපි මෙතෙන්දී දෙනවා මොකක්ද account එක කියලා. අපි මෙතෙන් දෙන්න HNB කියලා. ඊට පස්සේ retrieve refunded orders from eBay. refunded orders තියෙනවා නම් ඒවා link කරන එක තමයි මෙතෙන්දී කරන්න තියෙන්නේ කියන්නේ. account from which the payment money is refunded. කොයි account එකෙන්ද money refund කරන්න ඕන. මම ඒකටත් HNB කියන එක දෙන්න. ඊට පස්සේ send fees from eBay to QuickBooks Online කියලා එකක් තියෙනවා. අපි ඒකත් ටික් කරමු. bills and payment විදිහට කරන්නද නැත්නම් expense විදිහට මේක දාන්නද කියලා අහනවා. අපි ඒක expense කියලා දෙමු. ඊට පස්සේ fee tax code එක. මේක tax code එකක් තියෙනවා fees වලට ඒක දෙන්න ඕනේ. ඒක නැත්නම් අපි මේක blank තියමු. ඊට පස්සේ use the following expense account. right. ඊට පස්සේ ඒකේ තියෙනවා if you require payment to sync to different type of account please contact support. allocate fees into account. ඒ fees දාන්න ඕන account එක අපි මෙතෙන්දී දෙන්න ඕන. මම මෙතෙන්දී account එකක් create කරලා නැහැ ඒකට. අපි ඒකට නිකන් account එකක් දෙමු. මම මේ bank charges කියන එකට දැනට දාන්නම්. නමුත් ඒකට අපි වෙනම account එකක් හදන්න ඕන. මම මේක හදලා නැහැ. ඒ හින්දා මම නිකන් දැනට මේක දෙන්නම්. use the following expense account. add fees වලට එකක් select කරන්න ඕන. ඒකෙදිත් මම මේකම දෙනවා. ඊට පස්සේ charge fees වලට තව එකක් දෙන්න ඕන. ඒකටත් මම මේකම දෙනවා. ඊට පස්සේ print status of bill payment or expense කියන එකේදී not set need to print complete. ඒ කියන්නේ ඒක print කරන්න ඕනද කියන එක තමයි මෙතන දෙන්න තියෙන්නේ. අපි තියෙන එක එහෙම තියලා මම මේක save කරගන්නවා මෙහෙම save කියලා. ඊට පස්සේ when a product is created in eBay create a new item in QuickBooks Online. ඒකත් අපි ටික් කරමු. ඊළඟට තියෙන when stock levels are updated in QuickBooks Online update stock levels in eBay. ඒ කියන්නේ QBO එකේ stock level එකක් update වෙච්චාම ඒක eBay එක update කරන්නද කියලා අහනවා. ඒකෙදි match QuickBooks Online product by the following QuickBooks field. product එක match කරන්න ඕන කොහොමද? 9න්ද SKU එකෙන් කියලා අහනවා. ඒක name කියලා දෙමු. ඊට පස්සේ advanced stock option. set maximum stock per item. මම මේක දෙන්න නැතුව මම මේක save කරගන්න. right. ඊට පස්සේ මෙතෙන්දී මේක අපි confirm කරත් එහෙම QBO එකයි eBay එකේ ඔක්කොම inventory එක link කරනවා කියන එක තමයි මෙතෙන් දෙන්නේ. right. අපි මේ confirm කියන button එක ඔබලා ඊළඟ step එකට යමු. right. ඊට පස්සේ අපි මේ turn integration on කියන button එක click කරමු මෙතන තියෙන. ඊට පස්සේ මෙතන තියෙන buttons කීපයක් turn auto sync off මේක off කරන්න ඕන නම් මේක click කරන්න පුළුවන්. sync now sync කරන්න ඕන නම් මේක sync කරන්න පුළුවන්. configure now කියලා තියෙනවා. අපි මේකේ මේ sync now කියන button එක ඔබමු.
රයිට්. දැන් මේ account දෙක මේ විදිහට sync වෙලා තියෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් මේ connections කියලා ඊළඟට තව folder එකක් තියෙනවා. ඒකට ගියපුවාම QuickBooks eBay connected කියලා මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ data. අපි දැන් මේ account දෙක link කරන process එක දැන් complete කරලා තියෙනවා. eBay එකේ කරන activities ඔක්කොම QB online එකේ automatically record වෙනවා මේ විදිහට sync කරපුවාම. right. දැන් QB online එකේ apps කියන page එකට ගිහලා බලපුවාම ඒකේ මෙන්න මේ විදිහට eBay connected by Intuit කියලා කියන්නේ eBay එකට connect වෙන app එකට කියන නම. දැන් මගේ eBay account එක QB online account එකට sync වෙලා තියෙන එක. නැත්නම් link වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට අපිට පුළුවන් ඕනම app එකක් QB online එකට link කරන්න. සමහර app link කරන්න ගියාම ඒකට ගෙවන්න වෙනවා. සමහර app වලට එහෙම ගෙවන්න අවශ්‍ය නැහැ. app එකෙන් app එකට limitations තියෙන්න පුළුවන්. හැම activity එකම QB එකට කරන්න දෙන්නේ නැතුව ඉන්න පුළුවන්. ඒ විදිහේ දේවල් තියෙනවා. ඒක app එකෙන් app එකට තමයි ගිහින් අපිට බලන්න වෙන්නේ. මම හිතනවා ඔයගලන්ට මේ ගැන පොඩි idea එකක් එන්නේ නැති කියලා. ඔයගලන්ට මේ සම්බන්ධ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට කියන්න. ඒ වගේම මම පුළුවන් විදිහට හැම දෙයකටම උත්තර දෙන්නම්. වීඩියෝ එක හොඳයි කියලා තියෙනවා නම් like එකක් දෙන්න. ඒ වගේම share කරන්න අනිත් අයටත් බලන්න. තාම subscribe කරේ නැත්නම් මගේ channel එකට subscribe කරන්න. මේ විදිහේ තවත් වැදගත් වීඩියෝ එකකින් ඔයගොල්ලන් හම්බ වෙන්නම්. සුබ දවසක් හැමෝටම.